Twinkle twinkle little star. ඇයි small star වෙන්න බැරිද? අපිට මෙතනට twinkle twinkle small star කියලා පාවිච්චි කරන්න බැරිද? ඇත්තටම බෑ. ඒත් මේ small කියන වචනයටයි little කියන වචනයටයි තියෙන සමාන තේරුමක් නේද? ඒක නිසා අපි අද මේ පාඩමෙන් කතා කරන්න යන්නේ small කියන වචනේ little කියන වචනේ දෙක අතර තියෙන වෙනස මොකක්ද කියන එක ගැන. ඇත්තටම මේ වචන දෙකටම තියෙන්නේ එකම තේරුමක්. ඒ තේරුම තමයි පුංචි කියන තේරුම, එහෙමත් නැත්නම් පොඩි කියන තේරුම. හැබැයි ස්මෝල් කියන වචනය පාවිච්චි කරන්න ඕනේ යම්කිසි විශේෂිත අවස්ථා ටිකක් තියෙනවා. ලිටිල් කියන වචනයටත් ඒ වගේමයි. ඒ වචනේත් පාවිච්චි කරන්න ඕනේ විශේෂිත අවස්ථා ටිකක් තියෙනවා. මෙන්න මේ අවස්ථා ටික හරියාකාරව දන්නේ නැතුව අපි මේ වචන දෙක පාවිච්චි කරන්න ගියොත් අපිට හරියට ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙනවා. ඒක නිසා අද අපි ඉගෙන ගමු මේ ස්මෝල් කියන වචනේ ලිටිල් කියන වචනේ මොන වගේ අවස්ථාවලදීද පාවිච්චි කරන්න ඕනි කියන එක ගැන. මුලින්ම මම කතා කරන්නේ countable nouns සහ uncountable nouns ගැන. ඒ කියන්නේ අපිට ගණන් කරන්න පුළුවන් දේවල් තියෙනවා. මොනවද ගණන් කරන්න පුළුවන් දේවල්? අපේ අතේ ඇඟිලි ගත්තොත් 1 2 3 4 කියලා අපිට ගණන් කරන්න පුළුවන්. මේසෙක පොත් ගොඩාක් තිබ්බොත් පළවෙනි පොත දෙවෙනි පොත තුන්වෙනි පොත කියලා අපිට ඒව ගණන් කරන්න පුළුවන්. මේ වගේ ගණන් කරන්න පුළුවන් දේවල් countable nouns කියලා අපි හඳුන්වනවා. uncountable nouns කියලා කියන්නේ ගණන් කරන්න බැරි දේවල්. වතුර කෝප්පයක් ගත්තොත් ඒකේ තියෙන වතුර ටික අපිට ගණන් කරන්න පුළුවන්ද? බැහැනේ. කිරි ටිකක් ගත්තොත් ඒ කිරි ටික අපිට ගණන් කරන්න පුළුවන්ද? සීනි ටිකක් ගත්තොත් සීනි වල තියෙන පුංචි පුංචි යට අපිට ගණන් කරන්න පුළුවන්ද? බැහැ. ඒ වගේ ගණන් කරන්න බැරි දේවල් uncountable nouns කියලා අපි හඳුන්වනවා. දැන් countable nouns ගැන කතා කරොත්, ඒ කියන්නේ ගණන් කරන්න පුළුවන් දේවල් ගැන කතා කරොත්, අන්න ඒ වගේ ගණන් කරන්න පුළුවන් දේවල් සඳහා අපි පාවිච්චි කරන්නේ small කියන වචනය. බලන්න මම මෙතන highlight කරලා තියෙනවා උදාහරණ 4ක්. small cups. පුංචි පුංචි කප් ගොඩක්. කප්ස් කියන්නේ අපිට ඒව වෙන වෙනම ගණන් කරන්න පුළුවන් නේද? ඒ කියන්නේ ඒක countable noun එකක්. එහෙනම් ඒ සඳහා අපිට small cups කියලා පාවිච්චි කරන්න පුළුවන්. small shoes. පුංචි පුංචි සපත්තු ගොඩක්. සපත්තු කියන ඒවත් අපිට ගණන් කරන්න පුළුවන්. small tree. පුංචි ගහක්. ගස් කියන ඒවත් අපිට ගණන් කරන්න පුළුවන්නේ. ලොකු ගහක්, පොඩි ගහක්, 1 2 3 4 කියලා මේ දේවල් ගණන් කරන්න පුළුවන්. small table. පුංචි මේසයක්. එතකොට මේ පුංචි මේසය කියන එකත් අපිට පළවෙනි මේසය, දෙවෙනි මේසය, එහෙම නැත්නම් 1 2 3 4 කියලා මේ දේවල් ගණන් කරන්න පුළුවන්. ඉතින් මේ ගණන් කරන්න පුළුවන් නාමපද සඳහා මම small කියලා පාවිච්චි කරලා තියෙනවා. අපි අනිවාර්යයෙන්ම ගණන් කරන්න පුළුවන් නාමපද සඳහා පාවිච්චි කරන්න ඕනේ small කියන වචනය. එතකොට little කියන වචනය මෙතනදී පාවිච්චි කරන්න බෑ. අපි little කියන වචනය පාවිච්චි කරන්න ඕනේ අනිවාර්යෙන් ගණන් කරන්න බැරි දේවල් සඳහා. බලන්නකෝ මම මෙතන highlight කරලා තියෙන උදාහරණ ටික. little star. twinkle twinkle little star කියලා අපි කිව්වේ ඇයි කියලා දැන් ඔයාලට පැහැදිලි අවබෝධයක් ලැබෙයි. අහසේ තියෙන තරු අපිට 1 2 3 4 කියලා වෙන වෙනම count කරන්න පුළුවන්ද? කීයටවත් බෑ. අපිට තරු වෙන වෙනම අරගෙන කවුන්ට් කරන්න බෑ. ඒක නිසා ඒක ගණනය කළ නොහැකි දෙයක්නේ. ඒ ගැන කතා කරද්දී අපිට little කියලා තමයි පාවිච්චි කරන්න වෙන්නේ. පුංචි පුංචි තරු. මේ පුංචි තරු වෙන වෙනම ගණන් කරන්න බැරි එකම හේතුව මත අපිට පාවිච්චි කරන්න වෙන්නේ little කියලා. small star කියලා පාවිච්චි කරන්න බෑ. ඊළඟට little stone. පුංචි ගල්. මේ මහ පොළොවේ තියෙන ගල් වෙන වෙනම අපිට 1 2 3 කියලා ගණන් කරන්න පුළුවන් ද? බැහැනේ. ඒක නිසා අපි little stone කියලා තමයි පාවිච්චි කරන්න ඕනේ. ඊළඟට a little sugar, a little soup, a little milk, a little wine. සීනි, සුප්, කිරි, වයින් මේවා අපිට ගණන් කරන්න පුළුවන්ද? කිසිසේත්ම බෑ. ඒක නිසා little කියන වචනේ මම පාවිච්චි කරලා තියෙනවා. හැබැයි දැන් ඔයාලට ප්‍රශ්නයක් එයි. little star, little stone කියලා පාවිච්චි කළා මුල් දෙකේ. ඊට පස්සේ මම a little sugar, a little soup, a little milk, a little wine කියලා ඒ අකුරක් දාලා තියෙනවා. මොකක්ද මේකට හේතුව? මෙහෙම හිතන්නකෝ, සීනි බෝතලයක සීනි පුරවලා තියෙනවා. මට සීනි ටිකක් ඕනේ. එහෙනම් මට කියන්න පුළුවන් I need a little sugar.
මොකද මට හැන්දක් දාලා අර සීනි බෝතලෙන් සීනි ටිකක් වෙන් කරලා ගන්න පුළුවන්නේ. ඊළඟට සුප් වාචනයක් තියෙනවා. ඒකටත් මට හැන්දක් දාලා සුප් ටිකක් වෙන් කරලා ගන්න පුළුවන්. කිරි වලත් එහෙමයි. වයින් වලත් එහෙමයි. මට වෙන් කරලා පොඩ්ඩක් වෙනම ගන්න පුළුවන්. හැබැයි අහසේ තියෙන තරු මට එහෙම වෙන් කරලා ගන්න පුළුවන්ද? පොළවේ තියෙන වැලි මට එහෙම වෙන් කරලා ගන්න පුළුවන්ද? බැහැනේ. අන්න ඒ කාරණාව මත තමයි දැන් මගේ අවශ්‍යතාවය මත මට සීනි ටිකක්, සුප් ටිකක්, මිල්ක් ටිකක්, වයින් ටිකක් ගන්න පුළුවන් වෙනවා. ඒ හේතුව මත තමයි මම මෙතන a little කියලා පාවිච්චි කරලා තියෙන්නේ. දැන් ඊළඟට ඔයාලා හිතයි එහෙනම් ඉතින් little stone කියලා පාවිච්චි කරන්නේ ඇයි? අපිට වැලි ටිකක් අපේ අතට ගන්න පුළුවන් වෙන් කළා කියලා. මේ ලෝකේ තියෙන ඔක්කොම වැලි කැට ගැන හිතන්නකෝ. ඒ වැලි කැට වලින් නිශ්චිත ප්‍රමාණයක් අපි ගන්නවා කියන එක නිකන් බොරු වැඩක් නේ. ඒත් සීනි ටිකක්, සුප් ටිකක්, කිරි ටිකක්, වයින් ටිකක් ඒවා නිශ්චිත තැනක ගබඩා කරලා තියෙන්නේ. අන්න ඒ ස්ථානයෙන් තමයි අපි වෙන් කරලා ගන්නෙ. ඒක නිසා ඒ වගේ දේවල් සඳහා අපිට a little කියලා පාවිච්චි කරන්න වෙනවා. ඊළඟ කොටස තමයි size එක. දැන් සයිස් එක ගැන කිව්වහම අපිට ගණනය කරන්න පුළුවන් ප්‍රමාණවල් තියෙනවා, ගණනය කරන්න බැරි ප්‍රමාණවල් තියෙනවා. මොනවද මේ ගණනය කරන්න පුළුවන් මෙෂර්මන්ට්? අපිට උස ගැන කතා කරොත් උස ගණනය කරන්න පුළුවන් නේද? මෙච්චරක් උසයි කියලා. කොට ගැන කතා කරොත් මෙච්චරක් කොටයි කියලා අපිට ගණනය කරන්න පුළුවන්. අන්න ඒ වගේ ගණනය කරන්න පුළුවන් සයිස් වලට අපි small කියන වචනය පාවිච්චි කරනවා. බලන්නකො මෙතන he is a small boy. he is a small boy කිව්වොත් ඒකේ තේරුම ඔහු පුංචි කියන එක. ඔහු සයිස් එකෙන් පොඩි කියන එක. ඒ කියන්නේ ගණනය කරන්න පුළුවන් සයිස් එකක්. එක්කෝ ඔහු හරිම කොටයි කියන එක තමයි ඒකේ තේරුම වෙන්නේ. ඊළඟට she has a small height. ඇයට තියෙන්නේ පුංචි උසක්. කොට ගෑනු ළමයෙක් ගැන කතා කරනවා. දැන් height එක අපිට ගණනය කරන්න පුළුවන් සෙන්ටිමීටර් වලින් මීටර වලින් අපිට ගණන් කරන්න පුළුවන්. එන්නේ ගණනය කරන්න පුළුවන් measurement එකක් නිසා අපි ඒ සඳහා පාවිච්චි කරන්නේ small කියන වචනය. ඊළඟට they have a small car. ඒගොල්ලන්ට තියෙනවා පුංචි කාර් එකක්. දැන් කාර් එකේ measurement එක අපිට ගණනය කරන්න පුළුවන් දිග, උස, පළල අපිට ගණන් කරන්න පුළුවන්. ඒක නිසා අපි small කියන වචනේ තමයි පාවිච්චි කරන්නේ. It is a small box. ඒක පුංචි box එකක්. අපිට බොක්ස් එකක් ගත්තාම ඒකෙත් උස දිග පළල ගණන් කරන්න පුළුවන්. ඉතින් මේ ගණන් කරන්න පුළුවන් measurement තියෙනවා නම් ඒ measurement එක පොඩි කියලා අපිට කියන්න ඕනේ නම් අපි එතනදී පාවිච්චි කරන්නේ small කියන වචනය. එතකොට මොනවද මේ ගණන් කරන්න බැරි measurement? අපි මහතයි කියලා කිව්වොත් ඒ මහත අපිට ගණනය කරන්න පුළුවන්ද? ඔන්න අපිට බර නම් ගණන් කරලා ගන්න පුළුවන්. කෙනෙක් මහතයි කිව්වොත් කොහොමද අපි මේ මහතට නිවැරදි ප්‍රමාණයක් ලබා දෙන්නේ? එහෙම කියන්න බෑ. කෙට්ටුයි කිව්වොත් කවුරු හරි අපිට පුළුවන් ද නියමාකාරයෙන් ප්‍රමාණයක් ලබා දෙන්නේ කෙට්ටු කියන තත්ත්වයට බෑ. අන්න ඒ වගේ ගණන් කරන්න බැරි සයිස් වලට අපි යොදාගන්නේ little කියන වචනය. He is a little fat. ඔහු ටිකක් මහතයි. She is a little slim. ඇය ටිකක් පුංචි. ඉතින් මෙතනදිත් a little කියලා පාවිච්චි කරලා තියෙනවා. කාගේ හරි මහතක් එහෙම නැත්නම් කවුරු හරි කෙට්ටුව ගැන කතා කරද්දී අපිට a little කියලා පාවිච්චි කරන්න වෙනවා අනිවාර්යෙන්ම. එතකොට මහත කෙට්ටු කියන තත්ත්වයන් දෙක යටතේ අපිට ඒක ගණනය කරන්න බෑ. ඒ හේතුව මත අපිට පාවිච්චි කරන්න වෙන්නේ little කියන වචනය. ගණන් කරන්න පුළුවන් measurement එකක් නම් small කියන වචනයත් ගණන් කරන්න බැරි දෙයක් සඳහා ගණන් කරන්න බැරි measurement එකක් සඳහා අපි little කියන වචනයත් පාවිච්චි කරනවා. ඊළඟට incident. ඒ කියන්නේ යම්කිසි සිද්ධියක්. සමහර සිද්ධි තියෙනවා අපිට ඒ සිද්ධිය හරි පොඩි කියලා කියන්න පුළුවන්. කොයි වගේ අවස්ථාවලදීද? small party පුංචි පාටි එකක්. small function පුංචි උත්සවයක්. small concert පුංචි ප්‍රසංගයක්. මේ දේවල් අපිට කියන්න පුළුවන් ගණන් කරලා. දැන් එක පාටියක් තිබ්බොත් ඒ පාටිය හරි පුංචි නම් අපිට කියන්න පුළුවන් it is a small party. ඒක පුංචි පාටි එකක් කියලා අපිට කියන්න පුළුවන්. it is a small function. ඒක පුංචි උත්සවයක්. it is a small concert. ඒක පුංචි ප්‍රසංගයක් කියලා අපිට කියන්න පුළුවන්. හැබැයි බලන්නකො මෙන්න මේ වගේ සිදුවීම්. little trouble පුංචි කරදරයක්, පුංචි කරදර ටිකක්. දැන් මේ trouble කියන එක, කරදර කියන එක පළවෙනි කරදරේ, දෙවෙනි කරදරේ, තුන්වෙනි කරදරේ, හතරවෙනි කරදරේ කියලා අපිට ගණන් කරන්න පුළුවන්ද? බැහැනේ. අපිට යම්කිසි අගයක් දක්වන්න බෑ කරදර වලට.
ඉතින් කරදරයක් කියන එකට අගයක් දක්වන්න බැරි නම් ඒ විදිහට අපි little කියලා පාවිච්චි කරනවා. problem ප්‍රශ්න වලට අපිට අගයක් දෙන්න පුළුවන්ද? මේක පළවෙනි ප්‍රශ්නේ, දෙවෙනි ප්‍රශ්නේ, තුන්වෙනි ප්‍රශ්නේ එහෙම කියලා අපිට මුණ දෙන්න වෙන ප්‍රශ්න අපිට කවුන්ට් කරන්න බෑ. ඒක නිසා අපි little කියලා පාවිච්චි කරනවා. confuse අවුල් සහගත තත්ත්වයක්. little confuse පොඩි අවුල් සහගත තත්ත්වයක්. එතකොට මේ confuse කියන එක අවුල් සහගත තත්ත්වය මට measurement එකකින් කියන්න පුළුවන්ද? බැහැනේ. මට ගණන් කරන්න බෑ ඒ ගැන. මගේ සිතුවිල්ලක් නේක. ඒක නිසා මම little කියලා පාවිච්චි කරලා තියෙනවා. sad දුක, happy සතුට. බලන්නකො අපේ feelings අපිට එන කරදර මෙන්න මේ වගේ දේවල් අපිට ගණන් කරන්න බෑ. ඒත් ඒ සිදුවීම් වලට අපිට මූණ දෙන්න වෙනවා. අන්න ඒ වගේ කිසිම විදියකින් අගයක් දක්වන්න බැරි සිදුවීම් ගැන කතා කරනවා නම් අපි little කියන වචනය පාවිච්චි කරන්න ඕනේ. little trouble, little problem, little confused, little sad, little happy මෙන්න මේ වගේ. දැන් අපි ප්‍රධාන අවස්ථා තුනක් කතා කරා. මොනවද small කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන් අවස්ථා සහ මොනවද little කියන වචන පාවිච්චි කරන්න පුළුවන් අවස්ථා ගැන කියලා. මෙන්න මේ අවස්ථාවන් ටික වාර නිතර මතක් කරගත්තොත් හරියට small කියන වචනේ little කියන වචනේ අදාළ තැනදී ඔයාලට පාවිච්චි කිරීමේ හැකියාවක් ලැබෙනවා. මේ විදිහට අපේ viral beam YouTube channel එකෙන් අපි ඔයාලට ගොඩාක් ඉංග්‍රීසි පාඩම් ගැන අවබෝධයක් ලබා දෙනවා. ඒ වගේම අපි අලුතින් DVD එකක් නිර්මාණය කරලා තියෙනවා. spoken English skill එක දියුණු කරගන්න කොහොමද කියන එක ගැන ඔයගොල්ලන්ට අවබෝධයක් ලබා දෙන්න. ඒ කියන්නේ spoken English වැඩි දියුණු කරගන්න පුංචි රහස් කීපයක් කියලා දීලා ඒ වගේම ඊට අදාළ විශේෂිත වූ පාඩම් කීපයක් කියලා දීලා ඔයාලටම අධ්‍යයනය කරගන්න පුළුවන් වෙන විශේෂිත DVD එකක් අපි නිර්මාණය කරලා දීලා තියෙනවා. මේ DVD එක ගැන විස්තර බලා ගන්න ඔයාලා කැමති නම් මේ DVD එක මිලදී ගන්න ඔයාලා කැමති නම් ඔයාලට පුළුවන් මේ තිරේ දිස්වන වීඩියෝ එක ක්ලික් කරලා ඒ ගැන අවශ්‍ය විස්තර ලබා ගන්න. ඒ වගේම viral beam YouTube channel එකට ඔයාලා කැමති නම් මේකේ තියෙන වීඩියෝස් යාළුවොත් එක්ක share කරගන්න. ඒ වගේම අපිව subscribe කරන්න.